අයිබෝන් අපි අද හදන්න යන්නේ අලුත් මෙදස්සල කරන්න මොහොන වැඩක් පෝටින් බාරයක් හදනවා හැම වෙලාම ලොකුලොකු කෑම අපිට කන්න වෙන්න ඇති වෙලාවට අපිට ෂණිකව කන්න මොනහට අතේ දැත්තිනට කඩවලින් කන්න පිටි අරමය වර්ගවලින් ඒ මෙ කන්න ඇතුව තමන් ගෙදර හදාගන්න පෝටීන් බාරයක් හදාගන්නවන ඇත්තරම එක තමන්ට පහසුයි එතරම ගානත් ඉතුරුයි එතකොට සෞඛ්‍ය සම්පන්නයි එක කල්තියා ගන්නත් පුළුවන් ඉතිං මෙ මේ විදිට පෝටින් බාරයක් අදාගන්න කොහොමද කියනක තමයි අද අපි වාලට කියල දෙන්න ඉතිං මම ඉස්සලකුවත්තක අප මේක පිටට ඉන්නට හදා ලේසියට හදන්න ක්‍රමයක් තමයි අපි වැඩිපුරම මේ දේවල් අපි කරන්න මේ වීඩියෝ අපි මේ චැන්ලකින් කරන්නෙත් පිටරට ඉන්න අයට උදව්වක් වශයෙන් තමයි අපි මේ එක අත්තදා බැලීම් අරමය කරලා මේ කෑම වර්ග හදලා අපි මේ පෙන්නන්නේ ඉතිං ගොඩක් අපිට කතා කරනවා කොමට්ස් දානවා ඉතිං අඩුපාඩු කියල දෙනවා ඉතින් ඒකායට ගොඩක් ස්තුතියි ඉතිං දිගට අපිත් එක ඇදල ඉන්න මේක වාඩ හදලා මාස දෙකක් වුණත් තියාගන්න පුළ මොක මේකට කිසිම දෙයක් දාන්න මේක ප්‍රීච්ච එක දාලා තියාගත්තොත් බයනතු කාලඇතියන් පුළ නෙම ඇති මේක අපි කේක වර්ගවල ඇට වර්ග දානවා ඇති මේක මම ආමන් ඇට ටිකක් දැම්මයිට පස්සේ කජු මේ කජුටිකනං මේ රටකජු සොරි මේට පස්ස මේක වේල් නත් කියන එක ඉතින් තව තමන්ට කියන්න කැමති කැමති දේවල් දාගන්න පුළුවන් ඉට පස්සේ මේක මේ සම්පලව මල්වල තියෙන ඇට සම්පලව සීට් එක කිවවා ඒවගේ මේ ගොඩක් සුමාකටලන් ගන්න තියෙන ඉතින් පිටමංකිව අපි පිටට ඉන්නට තමයි මේ ගොඩක් ලංකාන සමහරල මේ දේවල් හැමදේම ගන්න ඇතු ඇති ඒක සමාට ගාන වැඩිවෙන්න පුල මිල වැඩිවෙන්න පුල හැබ ලංකාව තුන්තරන් දෙවල්තින අපිගල වට්ටක්කට තවතව කොට්ටම්බට එකක දේවල් මේවට සමාන ඇට වර්ග මේකට භාවිතා කරන්න පුළුවන් ගොඩක් ඇයට කජුවර්ගහෙම තියෙනවා ලංකාවඉතින් කජුරට කජුහෙම ගොඩක් සුලබයි ඉතින් ඒවගේ දෙවල් භාවිතා කරම මේ වේල් නට් සනම්මනං ඒ වගේ ආමන්ට වගේ දේවල් නැතු වනත් වෙන වෙන දේවල් ඔයාගන්න පුළො ඉතින් එකින්ද ඒ ගැන කලබලින් දෙයක් නෑ තමන්ට තියෙන දෙකින් වැඩේ කරගන්න ම මේක ටිකක් විතර කබලි බැදල ගත්ත සාමාන්‍ය ප්‍රමාණයට පිට පොත්ත නිකං මේ වෙනකම් කර වෙනකං මේකත් මේක වෙනම දෙයක් මේ ලංකාවෙන මේ වගේ දේවල් එච්චර භාවිතා වෙන්න ඇති අප මේ අර මේක නික තල ඇට අක් වගේ තල එක පොත්තත් ඇයට මේ කළු පාට තල ඇටයක් අනිත්තක අර මේ වීඩ්වල තියෙන ඇට තමයි මං අර සුදු පාටගේ ඇටේ භාවිත කළ ඒවත් ඕන්තරන් සුපමාගට්ටල් තියනවා මේ වීට් කැන බික් සනමනං එහම කියල එක විදිර එක වර්ගොල් බද මේක අර මේකත් තවත් ඒ වගේ පොඩි බැසිල් සීට් කියන එක ඒ වගේ එක දන්න දැට වර්ග තමට තියන් දෙයක් භාතකන් බ්‍රවන්තන් ලංකා බැසිල් සීට් කියන කර කස කසාට ඒ වගේ ඒගේ දේවල් තියෙනව ලංකාවත් ඉතිං තියෙන දෙයක් භාවිතකන් පුළන් එකත අපි මේ කියන්නේ ගොඩ පොඩි අටවර්ග පොඩි කඩවල තියෙන සාමාන්‍යෙන් කාපල කන්න පුලවගේ සමල්ලට දියරවලට හදල බොනෝ නිස්සු ජූස් එහෙම භාවිතා කරන්න විදිර හදල ගන්නවා ඉතින් ඒක දේවල් එහෙම කරන දේවල්තම අප මේ හදල මේක ටිකක් කබලේ මෙව කරලා දාලා එකට මික්ස් කරගන්නේ ඉතින් කොම් බැලුහම හොඳට මේ තියෙන සාමාන්‍ය මේ මනද තාලාඇට තාලාටත් අපි තලට්ටිය වැඩිපුර දාන මොක තලවල තියෙන පොඩි අර මේ දේකති වැඩි ඉතින් එකින් ගොඩක් අනිත්තේවට වැඩිය මේ දේ තියෙන නිසා එක තවත් හොඳයි මේ වැඩට ඉති මේ දේ අපි පෝටීන් බාරයක් එක පෝටින්සා මේ දේ දෙකම් මේක අඩංගු තල ටිකත් සාමන් ප්‍රමාණයට කබලි බැදගත්ත හම ගාන්ට වැඩේ හරි ඊට පස්සේ කාන්තියන තවත් මේ බිල්කිල් සීට් කියල මහිතන ඒක නම්මගේ ආරිටම මේ
නම හරියටම දන්නේ නැහැ. සාමාන්‍ය මේක ටිකක් තද වගේ ඝනකම ඇටයක්. ඒකත් කබලේ බැද්දාම ඒක ටිකක් මේ කර ගාලා හැපෙන ගානට එනවා නිකන් පොඩි මලක් ගොඩක් වෙලාවට මේ මං හිතන්නේ ගොඩක් ඔය ඉතාලි වගේ රටවල් එහෙම රෂ්යා ඒ වගේ රටවල් ගොඩක් මේක මේ පැලවෙනම භාවිතා කරනවා එක දේවල් වලට. ඉතින් ඒකත් නිකන් අර ලාදුමුරු පාට හැරනහම හොඳට චුට්ටක් පොඩක් කාලා බලන්න. ඉතින් ගොඩක් දෙයක් මේක බදිනකොට චුට්ටක් මේව කළා සාමාන්‍ය දූර පාට වෙනකොට පොඩක් හපලා බලන්න. සාමාන්‍ය එතකොට අර තේරෙනවා හපන්න පුළුවන් ගන්නට ඇවිල්ලාද කියලා. ඊට පස්සේ එක දාන්න පුළුවන්. ඊට පස්සේ මේක තමයි අර මේ හාවර මිල්ක් හාවර ග්‍රෝයිතු මොනවද කියන්නේ ඔට්ස් කියන එක. මේ ඔට්ස් කියන එක මේක මේ ඔට්ස් එකේ තව අර එක දේවල් මික්ස් කර මේ එකතු කරපු තව කියන්නේ රට කජු ටිකක් තව මිදි වේලපු මිදි එහෙම දාලා තව පොඩක් එකතු කරපු වෙනම පැකට් එකක් තිබ්බා. ඉතින් ඒකත් ගෙදර තියෙන දේවල් මම භාවිත කරන්නේ. ඉතින් මේක ලොකු මිෂි මේ ගන්න. ඒවෙන් ටිකක් වැඩිපුර දාන්න. මොකද අනිත් ඒවාට වැඩිය. ඒක ඊළඟට පොල්. මේක අර ඩෙසිකේටඩ් කොකොනට් කියන එක. දැන් අපිට සාමාන්‍ය කොකොනට් එකට වැඩිය මේක පාවිච්චි කරාම ලේසි. මොකද අරක ටිකක් අපි අමුවෙන් ගත්තාම ටිකක් අර ඕනට වැඩිය ටිකක් වතුර ගතිය ද්‍රව ගතිය තිබුණාම මේක ටිකක් ඉක්මනට නරක් වෙන්න බලනවා මේ ප්‍රෝටීන් බාර් එක. ඉතින් මේ වගේ ඩෙසිකේටඩ් කොකොනට් එහෙම නැත්නම් අර වියලපු කෘතිම වියලපු පොල් එක ගත්තාම ඉක්මනට හදා ගන්න පුළුවන්. අනිත් එක මෙහෙම කල් තියා ගන්න එකටත් ගොඩක් පහසුයි මේ පොල් එක. මේක හොඳට වේලලා තියෙනවා. මේකත් සාමාන්‍ය දූර පාට එනකම් බැදගත්තාම අරකට ටිකට ඔක්කොටම මික්ස් කරගත්තාම ඔන්න හොඳටම ඔයාට අවශ්‍ය ප්‍රෝටීන් ටික සහ ෆැට් ටික ඔයාට ඕන ප්‍රමාණයට මේ ටිකේ තියෙනවා. සාමාන්‍යයෙන් ඇඟට අවශ්‍යම මේ තියෙන මේද ද්‍රව්‍ය කනිජ ද්‍රව්‍ය අනම්මනම් හැම එකම. ඊට පස්සේ මේකට අපි අර මේක හැම එකටම එකතු වෙන මේ ටික එකතු කරගන්න මේක බාර් එක හදාගන්නේ මූලිකම අවශ්‍ය වෙන දේ තමයි මේ මොනවාද ඉන්දි රට ඉන්දි කියන එක. රට ඉන්දි වලින් තමයි මේකේ සීනි පැත්ත සහ අර ටික එකතු කරන්න මික්ස් එක බාර් එකට විදිහට ගන්න. සාමාන්‍ය මේක මම ප්‍රමාණයක් වශයෙන් ගත්තා. සාමාන්‍ය රට ඉන්දි ගෑම් 300ක් 400ක් වගේ ප්‍රමාණයක් ගත්තා. මේකේ ඒ සාමාන්‍ය ඔය දැකපු ප්‍රමාණයන් වල හැටියට. ඊට පස්සේ මම තව මේ පීනට් බටර් ටිකක් ගත්තා. ඒකත් අර මේකට දැම්මහම එකතු වෙන්න තමයි ඒ ටික මේ දැන් මේක බටර් එක හැදිලා තියෙන. එතකොට නිකන් දියර ගතියට මේ ටික ඔක්කොම එකතු කරගන්න ලේසි බාර් එක හදාගන්න. ඒකින්ද තමයි මේක ඇත්තටම පසුවට භාවිත කළේ. මේකට වෙන වතුර වර්ග ඔයිල් වර්ග නම් දාන්න නැතුව මේකෙන්ම වැඩේ ගොඩ දාගන්න පුළුවන් විදිහට තමයි වැඩේ පාවිච්චි කරේ. ඉතින් ඒ වගේ දේවල් දානකොට ඔයගලන්ට කැමති බලන්න සීනි වල මේක සීනි දාන්න නැහැ එක්ස්ට්‍රා එකතු කරගන්න නැති හින්දා. ඉතින් මේක බටර් මේ වගේ දේවල් වැඩිපුර දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපි තව මේකට මේ හනි ටිකක් මී පැණි ටිකකුත් එකතු කරගත්තා. මී පැණි සාමාන්‍යයෙන් තේ හැඳි දෙකමාරක් වගේ ප්‍රමාණයක් එකතු කරගත්තා. ඉතින් මේ ටික පොඩක් හොඳට මික්ස් කරලා බලන්න. ටිකක් මේක මික්ස් කරලා ඉතින් ඒ ටිකක් ඊට පස්සේ අතින් මේක කරන්නේ. ඉතින් මේක අර තෙල් කඩදාසියක ට්‍රේ එකකට දාන්න. මොකද ඇලෙන්නේ නැති වෙන තියාගන්න පුළුවන්. එතකොට ට්‍රේ කඩදාසිය හොඳට මුලින් මේක ලෑස්ති කරගන්න නිකන් මොකක් හරි ඕනනම් දාගන්න පුළුවන් අර නිකන් සමතලා එකකට. එහෙම නැත්නම් අර අච්චු වගේ තියෙන මොකක් හරි බේකින් ට්‍රේ එකක් වගේ එකට තෙල් කඩදාසියක් දාලා එතකොට හොඳට මේ ටික එකතු කරගන්න මික්ස් කරගන්න. මික්ස් කරලා තද කරගන්න. හොඳට තද කරගන්න මේ ප්‍රමාණය. දැන් මම මේ ගත්ත ප්‍රමාණය මම කොටස් දෙකකට වගේ හදාගත්තා. දැන් මේක එකකට තියෙන හොඳට මික්ස් කරලා ඊට පස්සේ මම මේ ටික වැලි ටික මම වෙනම ආයි අරන් තියලා තවත් වෙනත් කොටසකට භාවිත කළා. ඉතින් දැන් මම වීඩියෝ එක කරනකොට දැන් මේක කරලා ඉවරලා දැන් සති 3ක් විතර වෙනවා. තාමත් මම මේ හදපු ටිකෙන් ගොඩක් ළමයි දුවයි පුතයි ඉස්කෝලේ අරන් යනවා ප්‍රැක්ටිස් වලට අරන් යනවා. මම
වැඩට යනකොට අරන් යනවා. තවත් තියෙනවා ඉතුරු වෙලා. ඉතින් තව දැන් මාසයකට වැඩි ප්‍රමාණයක් කිසිම පුස් බැඳීමක් හරි මොන හරි වෙලා නැහැ. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒකින්ද බය නැතුව මේකේ හොඳට හදලා තියෙන්නේ. බය කිසිම හොඳ ගුණවත් දෙයක් විදිහට බය නැතුව කියන්න පුළුවන්. හැබැයි ගොඩක් ඔය ලෙඩ තියෙන සීකුල් මේ සීනි අනම්මනම් බ්ලඩ් ප්‍රෙෂර් මොනවාද සුගර් අනම්මන ලෙවල් එක වැඩි අයට නම් ඉතින් එච්චරම මේ සාමාන්‍ය සුබදායක නැහැ. හැබැයි ඒත් මේක අපි එක්ස්ට්‍රා සුගර් දාලා නැති හින්දා ගොඩක් කාබෝහයිඩ්‍රේට් ඇත්තෙත් නැහැ. තියෙන්නේ අර ඔට්ස් වල තියෙන කාබෝහයිඩ්‍රේට් එක විතරයි වැඩි. මේකේ තියෙන ඒවට ටිකක් නට්ස් වල ගොඩක් කාබෝහයිඩ්‍රේට් අඩුයි. ඉතින් ගොඩක් මෙහෙම මේව කරලා හදලා ගානට තද කරගන්න හොඳට බාර් ටික මේ අර සමතලා වෙන විදිහට. ඊට පස්සේ ෆ්‍රිජ් එකේ දාලා තියන්න පැය 3-4ක්. ඒතකොට ගානට කපන්න පුළුවන් ගානට තද වෙලා යනවා. මේ ඊට පස්සේ මීට කපලා ගන්න හදා ගන්න පුළුවන්. ඒක තමයි මේකේ ක්‍රමය. අපි මේක කරෙත් ඒ විදිහට. ඉතින් ඉස්සරහට අපි බලාගෙන ඉන්නවා අපිත් හැම දෙයක්ම හොඳ වෙන්න කියලා ලංකාවේ අයට විශේෂයෙන් ලංකාවේ තියෙන අපි මේ තියෙන කරදර හැමදේම අඩු වෙලා හොඳ හැමෝටම සුබදායි දෙයක් වෙන්න කියලා මේ අපි මේ ෆ්‍රිජ් එකට දාලා තියෙන විදිය. ඉතින් වහලා ඒ විදිහට කොලින්ම වහලා තියලා තිබ්බ මේ ඉතින් අමතක කරන්න නැතුව අපිව ලයික් කරන්න, කොමන්ට් කරන්න, තව දේවල් අපිට උදව් කරන්න කියන්න බලන්න හරි දේවල් වැරදි දේවල් කියලා අපිව දිරිමත් කරන්න. ඒකෙන් අපි ඔයගොල්ලන්ට ටිකට වින්ඩර් ඉතින් මේක කොලෙන් අයින් කළා. මේ දැන් පේනවා සාමාන්‍ය කැඩෙන්නේ නැති ගානට හයි වෙලා තියෙන්නේ. ඉතින් හොඳට කැපෙන පීයක් ගන්න ඕනේ. ඊට පස්සේ ඉතින් ඒකෙන් අර ප්‍රමාණය ගානට දැන් වෙන් කර ගන්න පුළුවන් කොහොම අවශ්‍ය සයිස් එකට බාර් එක. ඉතින් අවශ්‍ය සයිස් එකට බාර් එක ගානට කපා ගත්තා නම් Tamanට ඕන ප්‍රමාණයට මේක ඉතින් එක එක්කෙනාට එක එක විදිහට වදා ගන්න පුළුවන්. සමහරවිට මේක බෝල කරගන්නත් පුළුවන්. අර අපි කරන වෙලාවෙදිම මේක බෝලේ වගේ හදාන්න මේක බාර් එක තමයි සාමාන්‍ය ක්‍රමය. මේ විදිහට පොලිතින් මේ තියෙන ඔතන පේපර් ෂීට් එකට දාලා අවශ්‍ය ප්‍රමාණයට කපලා ඔතා ගත්තා නම් මේ විදිහට පොඩි පොලිතින් මේ කවරයක් මේ ෂීට් එකකට දාලා මෙහෙම තියලා තුලම නවදින විදිහට හදලා තද කරගත්තා නම් මේක ගොඩක් කාල තියාගන්න පුළුවන්. මාසයක් එකමාර දෙකක් බය නැතුව තියාගෙන දිගටම කන්න පුළුවන්. ඉතින් අපි හිතනවා ඔයගොල්ලෝ මේක හදයි හොඳට කරයි. තව තවත් ඉස්සරහට අපිත් එක්ක ඉන්න. ජය වේවා. එහෙනම් අමතක කරන්න එපා. අපි